මගේ පළවෙනි වීඩියෝ එක YouTube එකට දාන. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේක ඉතින් මුලින්ම කරන්න තියෙන්නේ ආපු ගමන් ඉතින් ගහක් කපා ගන්න එක තමයි. මුලින්ම පිහියක් අපෙන් හම්බෙන්නේ. පිහියෙන් එක එක තමයි අඩු වෙන්නේ. අපේ එක එක තමයි ඉන්වෙන්ටරි එකට පිරෙන්නේ. වුඩුයි ෆයිබයි. මේ දැන් එන්නේ වුඩ්. මේ මුළු ගහම කපා ගන්න ඕනේ. ගස් දෙක තුනක් කපා ගන්න ඉතින්. කමක් නෑනේ. ෆයිබත් එනවා දැක්කනේ. මේක ඉතින් එක එක මේවා තියෙනවා මේ චැලෙන්ජස්. ඒවා අපි කම්ප්ලීට් කරන්න ඕනේ. එතකොට අපිට සල්ලි හම්බෙනවා. ඔන්න ඔහොම කපා ගන්න ඕනේ. ඊට පස්සේ මේ තියෙන්නේ මේ දකුණු අත පැත්තෙන් අපේ තියෙනවා මේ අඩි රූලකුයි කොලේකුයි. අන්න ඒක ඔබලා අපිට ක්‍රාෆ්ට් කරගන්න පුළුවන්. මයින්ක්‍රාෆ්ට් වගේම තමයි ඉතින්. ස්ටෝන්ස් හොයාගන්නත් ඕන අපිට. මේ බලාගෙන යනකොට ස්ටෝන්ස් තියෙනවා බිම. අපි හොයමු. මේ දැක්කද ලී තියෙනවා. බෝතල් තියෙනවා. ගල් දැක්කද ගල්? ගල් හම්බුණා. ගල් ගල් ලී හම්බ වෙනවා. නෑ, මෙතන දෙකක්ම තියෙනවා. මේ වගේ ගල් කඩන්නත් පුළුවන්. මේවට අපේ හෙල් මේ නයිෆ් එකේ හෙල්ත් එක එහෙම බහිනවා. ඒ වගේම අපේ ලෙවල් එක වැඩි වෙනවා. දැක්කනේ ලෙවල් 2 වුණා. මේ තියෙන්නේ අපේ ඉන්වෙන්ටරි එක. හරි මම මුලින්ම පොරවක් හදාගන්න. මම මේක හැක් කරලා තියෙන්නේ. මේ ඔයාලටත් ඕන නම් හැපි මෝඩ් එකෙන් දාගන්න පුළුවන්. ඒ හින්දා මං ඉතින් මේ මගේ පේනවනේ සල්ලි. ඒ හින්දා මං ඉතින් ස්කිප් කරගන්න. හැක් කරාම නම් ඉතින් මේව ඕනේ නෑ කඩ කඩ ඉන්න. ඒ වුණාට ඉතින් මං ඔයාලට පෙන්නන්න කඩන්න. මේ පැත්තේ දකුණු පැත්තේ තියෙනවනේ නෙමෙයි. ඔව් ඔව් දකුණු පැත්තේ තියෙනවනේ මේ කාසි ටික. ඒක ඔබලා මේ තියෙන එක එක ඒවා බයි කරන්න. ඔය හැම එකක්ම අපිට බයි කරන්න පුළුවන්. මං ඉතින් ඔයාලට පෙන්නන්න තමයි මේවා කරන්නේ. ඉස්සරහට අපි සුපිරි ගෙදරකුත් හදමු. මගේ ප්ලෑන් එක නම් අන්න අර කන්ද උඩ හදන්න, අන්න අර කන්ද උඩ. ඔයාලට තියෙනවනේ අන්න අර කන්ද උඩ හදන්න. මේකේ සත්තුත් ඉන්නවා ගායිස්, මරන්න පුළුවන්. මං පොඩ්ඩක් ගහලා අදට නවත්තන්නම්. මේ මගේ පළවෙනි වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉස්සරහට මං PC games උත් ගේනවා. මට ලැප් එකක් ගන්න ඕනේ. මං ගන්නවා ළඟදිම අනිවාර්යෙන්ම. මේ මං YouTube පටන් ගත්තෙත් ඒ හින්දාම තමා. ඉතින් යාළුවනේ ලයික් එකකුත් දාන්න මට ඉතින්. මං ෂේපට කඩා ගන්න. මේ තියෙන්නේ අපිට පන්දමක් හදන්න රෙදි බටරුයි ඕනේ. ඒවා හම්බෙන්නේ සත්තුන්ගෙන්. ගලුත් ඕනේනේ. අපි ඊට පස්සේ පිකැක්ස් එකක් හදාගමු. මේ කරන්න අමතක වුණානේ. මේ තියෙන්නේ අපිට මේවා කරාම රිවෝඩ්ස් හම්බ වෙනවා. අපි ඒවා කලෙක්ට් කරගන්න ඕන ඔබලා. දැක්කනේ ලෙවල් 3ට මං ආවා දැන්. ඉතින් ඔයාලගේ ෆෝන් එකේ ස්ක්‍රීන් රෙකෝඩ් කරගන්න ඕන නම් X recorder. රෙකෝඩර් මොකද්ද අන්න ඒකෙන් මේවා කරන්න. ඒක හොඳයි. මේ මම නම් රෙකමන්ඩ් කරන්නේ ඒ ඇප් එක තමා. මම දැනුත් කරන්නේ මේ රෙකෝඩ් කරන්නේ ඒ ඇප් එකෙන්ම තමා. ගයිස් ඒක නම් සුපිරිය. ඔයාලට ඒකට ගෙවලා මේවා කරගන්න පුළුවන්. ඒකේ ෆ්‍රී දෙනවා හැබැයි. මං නම් ගෙවලා මේවා කරන්නේ නෑ ඉතින්. ඒකේ ෆ්‍රී දෙනවා. ඔයාලට ඕන නම් ගිහින් රෙකෝඩ් කරගන්න. මං ටක් ගාලා කඩා ගන්නන්නේ. ගල් ඕනේ අපිට ගල්. හරි හරි අපිට පුළුවන් දැන් හදාගන්න. මං ස්කිප් කරගන්නවා ඉතින් ඈ. ඔයාලා මට බයින්න එපා හැක් කරගත්ත කියලා. ඔයාලට පොඩ්ඩක් පෙන්නන්නද? මේ හරියේ මේක සුපිරි ගේම් එකක් යාළුවනේ. මේකේ අපිට සත්තු මරන්න පුළුවන්, ගෙවල් හදන්න පුළුවන්. මේකේ මැප්ස් ගොඩක් තියෙනවා. ඔන්න මං පෙන්නන්නම්. මේ එකක්, මේ තමයි මේ තියෙන අයිලන්ඩ් එකම, හරිද? නෑ මේ අයිලන්ඩ් එකම නෙමෙයි, ඔය එක මැප් එක. ඉස්සරහ බෝට්ටුවක් තියෙනවා, ඒකෙන් අපිට මේවා කරගත්ත හැකි. මං අන්න අර කන්ද උඩ තමා ගෙදර හදන්න ඉන්නේ. එතන මරු පොට් එක. අර තියෙන්නේ. ඕකේ ඇස්සේ සොම්බීස්ලා ඉන්නවා. හරිද ගයිස්? මේකේ දැන් තියෙනවා අපිට ක්‍රාෆ්ට් කරගන්න මේ මොනාද තුවක්කු, එතකොට ආමර්, ඒවා ක්‍රාෆ්ට් කරගෙන තමා ඔය වගේ ඇතුළට යන්න ඕනේ. එතකොට සොම්බීස්ලාගේ මේවා වෙන්න පුළුවන්. මං ළඟට ගිහින් පෙන්නන්නම් ඔයාලට. මේ කෙසෙල් එහෙමත් තියෙනවා. එතකොට අපේ මේ ඔයාලට පේනවා ඇති දකුණු පැත්තෙන් නෑ වම් පැත්තෙන් නේ. ඔව් වම් පැත්තෙන් මේ හෙල්ත් එකයි එනර්ජි එකයි බඩගින්නයි මේ වතුර, ඒ වතුරයි මේවා තියෙනවා. ඔන්න වතුර බෝතල අන්න ඉන්නවා මුවෙක් ඉන්නවා ඔය ගයිස්. මුවෝ නම් අල්ලන්න අමාරුයි. හාව නම් ඉතින් ලේසි. කොහෙටද ගියේ හූ? අඩෝ පැන්නා බං. චික්. අර ගෙදර තමා මේ අපේ ගැරේජ් එක. මේ තියෙන අපේ ගැරේජ් එක අර වාහනයකුත් තියෙනවා. ඒක අපි ඉදිරි වීඩියෝ වල මේ පදිමු. ගැරේජ් එකත් සුපිරි. මේක මං දැන් දැක්කේ. අලුත් අප්ඩේට් එකකින් වෙන්න ඇති මේවා වෙන ඇත්තේ. මේකේ ඉතින් කරන්න තියෙන්නේ මේ අපිට මේකෙන් මේවා කරන්න. මේ කෑම හම්බෙලා. කාලා බලමුද? හංගර් එක නම් ෆුල් වුණා. වතුරක් තියෙන එක බොහොනේ. හරි ඒකත් ෆුල් වුණා. අර තියෙන අපේ බෝට්ටුවෙන් යන එක අපි කාර් එකෙන් යන් එතෙන්ට. මේකට නම් කමක් නෑ ඉතින්. අපිට කාර් එකක් අතනින් ගන්න පුළුවන්. සල්ලි තියෙනවනේ. අයියෝ ඒකත් එක්කන් බෑනේ. පලයන් අහකට. පලයන්. හා හරි. ඉතින් මේකේ ඇස්සේ තමා මේ අර බෝට්ටු එහෙම තියන්නේ. අතන තමයි ඉතින් බෝට්ටුව නම් තියෙන්නේ. ඒකේ ඇස්සේ තමයි ඉතින් බෝට්ටුව තියන්නේ. ඉතින් මං ඔයාලට මේක ගැන පොඩි මේකක් අරන් ආවේ ගයිස්. ඉතින් ඔන්න ඉදිරියට මම මේ ගේවල් හදන හැටි ඒව ඔක්කොම කියලා දෙන්නම්. එහෙනම් එතකන් මේ බයි ගයිස්. මේ එහෙනම් ගුඩ් බයි. සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක නොකර. මේ තියෙන්නේ X recorder, මම රෙකෝඩ් කරන ඇප් එක. ඒක හොඳයි ගයිස්. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. බයි බයි.